මචං මම මෙහිදී ඔබ වෙත ඉදිරිපත් කරන ලබන ග්‍රන්ථය වන්නේ ස්වීඩන් ජාතික මැස් මොගන් විසින් රචනා කරන වූ ජනාවාස පුරාවිද්‍යාව ග්‍රන්ථය මෙම ග්‍රන්ථය පුරාවිද්‍යා පශ්චාත් උපාධි ආයතනයේ ප්‍රකාශනයක් වන අතර ඉංග්‍රීසි භාෂාවෙන් රචිත මෙම ග්‍රන්ථය ආචාර්ය සෝම්පාල ජයවර්ධන මහතා විසින් සිංහලට පරිවර්තනය කරලා තියෙනවා සංස්කාර කෝරවෂන් මහාචාර්ය එස්.බි. හෙට්ටිආරච්චි මහතා एच.एम. सिरिसोम महता कटयतु कर दिवेन प्रधान संस्कार वशेन आचार्य सोमपाल जयवर्धन महता कटयतु कर दिवेन मेम ग्रंथय प्रथमे मुद्रणे वन्ने 1990 वसरेदी विशेषयेन द सेटलमेंट आर्कियोलॉजी सीगिगे दमुल्ल रेजिन कियन प्रधान ग्रंथे संक्षिप्तयक हटियट मेम ग्रंथय रचना वेन्ने विशेषयेन महाचार्य सेनक भंडारनायक महता प्रधान सीगिरी तमूल कलापे मेम जनावास पुराविद्या सिद्धवेनो मे सदा वर्तमान पुराविद्या अध्यक्ष जनरल वशन कटयत महाचार्य अनुरा मनतुंग महता सह इटकु पुराविद्या अध्यक्ष जनरल आचार्य सेंट्र दिशा नायक महता संबंध मीटाम तरह महाचार्य राज सोमदेव महता महाचार्य मालिंग अमर अमर सिंह महता आचार्य रोज सोलांगाराची मेथिनी पी विधानपतिरन मेथिनी बी डी नंददेव महता वेणी विद्युन मेम पूरा विद्यापारिश्रम सन्दा संबंध दिन मेम कुड़ा गंते रचना की मे प्रधानवशे जनावास पूरा विद्यालय क्रमवेदयान පිලිබඳව හඳුන්වා දීමක් තමයි මෙන්න ගාන්තිය මගින් සිදු කරලා තිබෙන්නේ මහාචාර්ය සේනක බණ්ඩාරනායක මහතා මෙහිදී ජනාවාස පුරා විද්‍යාව කුමක්ද යන්න පිළිබඳ පැහැදිලි කිරීමක් කරලා දෙවෙනවා මම මේ කියවන්න ජනාවාස පුරා විද්‍යාව පිළිබඳ සංකල්පයේ උ කලී ශ්‍රී ලංකා පුරා විද්‍යා පරිශ්‍රණය පිළිබඳව නව අදහසකි මූලික වශයෙන්ම ජනාවාස පුරා විද්‍යාව යනු යම් ප්‍රදේශයක හෝ රටක संपूर्ण जनावास पद्धति यद मिनिसाहा परिसरे अतरु संबंधतावेद पिलिबंधव अध्ययनय मेम ग्रंथय रचना किरीमे मौलिक परमार्थय आचार्य सोमपाल जयवर्धन महता पहेदुलि करला तिबेनो हेंदिन्निमे दक्किन मेम करुणमं कियवन्न ශ්‍රීලංකා පුරාවිද්‍යාව හා ශ්‍රී ලාංකික පුරාවිද්‍යාඥයන් මෙම ශාස්ත්‍රයේ ජාත්‍යන්තර වර්ධනයන් සමග අත්වැල් බැඳ ගැනීමට නම් හැම මට්ටමේම ශ්‍රී ලාංකිකයන් පුරාවිද්‍යාව පිළිබඳ නව අදහස් සහ උපාය මාර්ග දැන සිටීම වැදගත් වේ. පුරාවිද්‍යා පශ්චාත් උපාධි ආයතනයේ පුරාවිද්‍යා ග්‍රන්ථමාලා නමින් නව ප්‍රකාශන මාලාව දියත් කළේ පුරාවිද්‍යා අධ්‍යයනයේ බුද්ධිමය පදනම පුළුල් කිරීම සඳහායි. පුරාවිද්‍යා ග්‍රන්ථමාලා යනු සිංහල හා දෙමළ පරිවර්තන ඇතුළත් කුඩා ප්‍රකාශන මාලාවක්. පුරාවිද්‍යාවේ නව අදහස් සේවත් නව උපාය මාර්ග විශේෂඥයන්ට ශිෂ්‍යයන්ට හා පුරාවිද්‍යාව ගැන උනන්දුවක් දක්වන සැමට ලබා ගැනීමට හැකිවනු පිණිස මෙය අදහස් කරන ලදී. ශ්‍රී ලාංකික හා විදේශීය උගතුන් ලියු පොත්වලින් උපුටාගත් ලිපි වලින් මෙය සමන්විත වේ. इंग्लिश सिंगल हा सिंगल इंग्लिश वशेन शब्दमाला देखा द सूचियाद में ही अतुलत वे सूचिये ही येन विदेशीय संज्ञा नाम आदि विशेष पद इंग्लिश अकुरीन दक्वा ऐत्ते वैडिदुर कारणु सप्या गनीम पहस करनु करवनु संधाय मेम गंते अंतर्गते रीवंद संधान करो पेरवादन हैंदिन नीम जनावास पुरा विद्या जनावास पुरा विद्या वैटते हैंदिन नीम පරීක්ෂණ ශාස්ත්‍ර ක්‍රම විද්‍යාව හා ශාස්ත්‍ර වැඩ 1989 90 වර්ෂවල සඳහා වර්ෂයේ සඳහා උපාය මාර්ග අනාගත සංකල්පන උපගාන්තය සිංහල ඉංග්‍රීසි ශබ්ද මාලාව ඉංග්‍රීසි සිංහල ශබ්ද මාලාව සහ සුචිය යන කරුණු මෙහි අන්තර්ගත වෙලා තිබෙනවා සීඩින් ජාතික මැස් මෝගන් මහතා විසින් ජනාවාස පුරා විද්‍යාව යනු කුමක්ද කියන मेहि सदहां कर लिबिन ये तमाय मेहि वेदगात्म कोटस इतुमा जनावास पुरा विद्या निर्वचनाश्रम पहदिली कर लिबिन मम एक वर्ण जनावास पुरा विद्या
පුරාණ කාලයේ වාස භූමි සොයා ගැනීම ඒවායේ සිටියම් සකස් කිරීම හා සමහර විට ඒවා කැණීම් පමණක් නොව පහල් සඳහන් කරුණු අවබෝධ කර ගැනීමටද ව්‍යායාමයකි. ඒ යටතේ කොටස් කීපයකට බෙදලා කරුණු දක්වලා තිබෙනවා. भूगर्भ विद्याव पस देश गुणे जल विद्याव उच्चलतायन परितर विद्याव परिमिति इत्तानीय साधक प्रदेशे संपत् प्रयोजनेट गनीमटद अतिरिक्ते प्रदेशे पिटतट प्रवाहने किरीमटद प्रदेशीय वशेन लबागत नुहकिदे गनीमटद इवहालु अदाल समाधी ताक्षिने परिसर विद्याव ताक्षिने पदनाम कोटगत समाज अर्थ क्रमे मे समाज සමාජගත සංකීර්ණතාවයේ ප්‍රමාණි නිශ්චය කරන ඉතාමත් වැදගත් සාධකයක්. පරිසර විද්‍යාව හා තාක්ෂණයේ පිළිබඳ සාධක මෙන්ම ඉඩම් පරිහරණ රටා හා සමාජ බාධක විසින් තීරණය කරනු ලබන ජනගහනයේ ප්‍රමාණය. ඉහත කී විෂය සීමාවන් මගින් පාලනය වන්නා වූ සමාජ සංවිධානයේ සංකීර්ණතාව පිළිබඳව පිළිබිඹු කරන්නා වූ ජනාවාස රටාව. අර්ථක්‍රමයේ සංකීර්ණතාව මෙන්ම අවකාශමය හා සමාජමය පරිමාව තුළට සමහර අදහස් ගලා ඒම අධ්‍යයනය කිරීමට අපට උපකාරී වන්නා වූ ජනාවාස ඒකක අතර පවත්නා අන්‍යෝන්‍ය සම්බන්ධතාව. අප කියා කරන්නේ කවර දේශපාලන හා සමාජ සංවිධානය සමගද යන කරුණු පිළිබඳව අදහසක් අප ලබා ගන්නට හැකිවන සමාජ ස්තරයන්. ආර්ථික හා දේශපාලනමය දියුණුව හෝ පිරිහීම මෙන්ම සමාජ වෙනස් වීම පිළිබඳව දීර්ඝකාලීන ප්‍රවණතාවද ආචාර ප්‍රවණතාවද අධ්‍යයනය කිරීමට හැකිවන කාලානුක්‍රමණු විචල්‍යතාව මෙම කරුණු ජනාවාස පුරා විද්‍යාව අධ්‍යයනය කිරීමේ ඉතාමත් වැදගත් කරුණු වශයෙන් සැලකෙනවා. මීට අමතරව ජනාවාස පුරා විද්‍යාව සුළු ජනතාවගේ හිවත් පොඩි මිනිහාගේ පුරා විද්‍යාව වශයෙන් හැඳින්විය හැකියි. එම සුළු ජනතාව නම් ඓතිහාසික වර්තාවල කලාතුරකින් හමු විය හැකි කොටසකි. එය ස්මාරක පුරාවිද්‍යාවෙහි නම් ස්මාරක ඉදිකරන්නා වූ තමන්ගේ අතිරික්ත නිෂ්පාදනයන්ගේ මුදල් සපයන්නා වූ ශ්‍රම සමුදාය පිළිබඳව අදහසක් පමණි. එම ජනතාව පිළිබඳව කිසිවක් අප නොදනිමි. මෙහිදී අධ්‍යයනය කරන්නේ වැඩි වශයෙන් එම ජනතාව පිළිබඳවයි. මෙම ග්‍රන්ථයේ පරීක්ෂණ ශාස්ත්‍රය පිළිබඳව දක්වලා තිබෙනවා. විශේෂයෙන්ම ප්‍රදේශයක ජනාවාස ව්‍යූහය ගවේෂණය කිරීම බහුවිධ ප්‍රයත්නයකි. මූලික පියවර සත්තකීම වාස භූමි සොයා ගැනීම හා සිටියම් ගත කිරීම. දෙවැනි පියවර වනුයේ භූමිවල තත්ත්වය පැහැදිලි කර ගැනීම හා කාල නිර්ණය කර ගැනීම සඳහා පරීක්ෂණ කැණීම් පෙරක් කිරීමයි. ක්‍රියාකාරී අංශ පිළිබඳව සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්නට හැකිව නෙවෙයි. දෙවන පියවරේදී ලබාගත් දත්තයන්ගේ උපකාරයෙන් තෝරා ගන්න ලැබූ ස්ථානයක පුළුල් කැණීමක් තුන්වෙනි පියවරේදී සිදු කිරීමෙන් පසුවේ. මීට අමතරව මෙහිදී භෞතික පරිසරය ස්ථීර ජල මාර්ග යපස් ඉල්ලම් පිළිබඳව හා උෂ්ණතා පිළිබඳව තාක්ෂණ මට්ටම වාරිමාර්ග පද්ධතිය නිෂ්පාදන භූමි විහාර හා පරිපාලන භූමි නාගරික භූමිය මැටි රූප සහිත ස්ථාන පිළිබඳව මෙන්ම මානව වංශ විද්‍යාත්මක පැතිකඩ පිළිබඳවද වැඩි අවධානයක් යොමු කරලා තිබෙනවා. විශේෂයෙන් හේන් ගොවිතැන වැනි දේ පිළිබඳව අවධානය දක්වලා තිබෙනවා. මෙහිදී ක්‍රම විද්‍යා සහ ශාස්ත්‍ර වැඩ මාතෘකාව යටතේ අනුකණ්ඩ වලට බෙදමින් ගවේෂණ කටයුතු සිදු කරලා තිබෙනවා. විශේෂයෙන්ම කණ්ඩායම් සැදීම මගින් ප්‍රදේශයේ ඇවිදිමින් තොරතුරු රැස් කිරීමක් සිදු කරලා තිබෙනවා. විශේෂයෙන්ම ආරම්භයේදී පළාත්වාසීන්ගෙන් තොරතුරු ලබා ගැනීම, ශාස්ත්‍රයේ ඇවිදිමින් තොරතුරු ලබා ගැනීම, සම්මුඛ සාකච්ඡා සිදු කිරීම මගින් තොරතුරු ලබා ගැනීම, මීට අමතරව වාරිමාර්ග අධ්‍යයනය
අධ්‍යයන කටයුතු සිදු කිරීම පුරා උද්විත හා කාල නිර්ණ සඳහා අවධානය යොමු කිරීම මීට අමතරව ප්‍රධාන වශයෙන් ගවේෂණ කටයුතු සිදු කිරීම පරීක්ෂණ ගැනීම් සිදු කිරීම සහ ඕගරින් කටයුතු විදුම් බැහිම් කටයුතු විදුම් බැහිම් සිදු කිරීම මෙදී සිදු කරලා තිබෙනවා විශේෂයෙන්ම මේ ඕගරින් කටයුතු රොන්මඩු සහිත වැව් ආශ්‍රිතව සිදු කරලා තිබෙනවා විශේෂයෙන්ම වැව් 20ක් 25ක් අතර ප්‍රමාණයක ඕගරින් කටයුතු සිදු කරලා තිබෙනවා මීට අමතරව වාරි මාර්ග හා ගොවිතැන් තාක්ෂණය පිළිබඳව යකඩ නිෂ්පාදනය පිළිබඳව අධ්‍යයනය සිදු කරලා තිබෙනවා මීට අමතරව විහාර ස්ථාන සංඛ්‍යාත්මක හා අවකාශමය විශ්ලේෂණයක ලක් කරලා තිබෙනවා මීට අමතරව මෙහිදී අනාගතයේදී සිදු කර යුතු අනාගත සංකල්පනා පිළිබඳව දක්වලා තිබෙනවා තවද මානව අංශ විද්‍යාත්මක හා අවකාශ ගවේෂණයක් සිදු කරලා තිබෙනවා ඒ පිළිබඳ තොරතුරු මෙහි දක්වලා තිබෙනවා මීට අමතරව සිංහල ඉංග්‍රීසි ශබ්ද මාලාවක් සහ ඉංග්‍රීසි සිංහල ශබ්ද මාලාවක් මෙහි අවසාන පිටුවල දක්වලා තිබෙනවා මීට අමතරව සූචියක් අන්තර්ගත කරලා තිබෙනවා බොහොම ස්තුතියි